ඇහෙනවද දන්නේ නැහැ. එහෙනම් මේ ඇත්තටම මං අද ආවේ ආදරේ හොයාගෙන ආවා ආදරේ. මට මේ වගේ ආදරයක් මට තේරෙන්නේ නෑ කොහොමද කියන්න කියලා. මේ ඒ හැම දෙනාම ඇත්තටම අවංකව මං වෙනුවෙන් මේ වෙලාව ගත කරපු එක මට කෝටියක් වටිනවා. අනේ ගොඩාක් ස්තුතියි ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ මං වෙනුවෙන් මේ අවස්ථාවට සහභාගී වුණාට. ඉතින් ඒ ගොඩට විශේෂයෙන්ම ජයන්ත මම ජීවිතයේ අන්තිම මොහොත දක්වා මම මතක තියාගෙන ඉන්නවා ජයන්ත. ඔයාගේ ඔයා මට තියුණ මේ ආදරය ගෞරවය. අනිත් එක මට හෙලවෙන්නවත් දෙන්නේ නැතුව මාව ගැට ගහලා වගේ තියෙන වෛද්‍ය සංජය මහතාට ඒ වගේම රවි චන්න ඔයගොල්ලෝ මට මන් දන්නේ නෑ මොනවා කියනවද කියලා වැරදිත් දන්නේ නෑ. මට ගොඩාක් දේවල් කියන්න ඕනේ. ඒ මොනවා වුණත් මට එක දෙයයි මට කියවෙන්නේ. මං හැමදාම මට හැමදාම ආදරේ ලැබුණා. ඒ වගේම මමත් ආදරේ දුන්නා. ඉතින් ඒක මං නවත්තන්නේ නැහැ. මං කොහොම හරි ඒ ආදරේ රැක ගන්නවා..